අපි අද බලමු තවත් 3D drawing එකක්. මේ රූපේ පේන drawing එකයි බලමු කොහොමද extrude command එක වැඩිපුර පාවිච්චි කරලා. අපි මේ drawing එක කොහොමද ගෙනියන්නේ කියන එක. මේකේ අපි ඉස්සලාම මේ base මේ මැද කොටස මැද part එක බලමු කොහොමද ත්‍රිමානව හරි ගස්ස ගන්න කියන එක. right. මම මේකේ limits 200 දාලා zoom all කරලා තියෙන්නේ. ඒතර අපි 3D model space එකේ ඉන්න එක හරි. right. එතන මේ drawing එකේ අපි base එක ගත්තොත් මෙතන 36 කුස තියෙනවා මේක. එතන මෙතන මේ පළල මෙතන තියෙනවා මේ පැත්තට 36ක් තියෙනවා. එතන 36යි. එතන මෙතන තියෙනවා 15ක් මෙතන දුර තියෙනවා. මෙතන තියෙනවා 24ක් තියෙනවා නේ 12යි 6යි 6යි 24යි 36යි. 36 කුසයිනේ. අපි ඒ කොටස ඉස්සලා අඳිමු. එතන මට පුළුවන් මෙතන line පාවිච්චි කරන්න. අපි එතකොට මෙතන මම track එක on කරගත්තා. එතන අපිට ලේසි. එතන මේ පැත්තට 36 එතකොට අපි මේ පැත්තට 24 36 අපි මෙතන නේ right ඊට පස්සේ අපි මේක අපිට පේනවා 6ක offset එකක් අපි ගිහිල්ලා තියෙනවා 6ක් අපි offset කරමු මේක අපි 6ක offset එකක් මෙතනට තියෙනවා මේක මෙතනට තියෙනවා ඊට පස්සේ අපිට 6ක් මේ පැත්තට තියෙනවා මේ පැත්තට තියෙනවා නේ right trim අපි කරා trim කියලා ගිහලා මම enter කරලා ගත්තා. ඒතකොට අපි ළඟම cutting edge එක ගන්නවා. right. ඒතර අපි මේ part එක මම join කරනවා. modify එකේ join select objects මේ ටික. හරි. දැන් මේක අපි join කරා. දාලා අපි මෙතනින් isometric දානවා. right. දැන් හරිනේ. right. දැන් අපිට මේක 36 අපි press pull අපි පාවිච්චි කරන මෙතනදී මම මෙතන දුන්නා. ඒතර අපිට උඩට 36 දැන් ඔයගලන්ට press pull command එක අපි drawings කීපයක් කරා මම මෙතනින් shading දැම්මොත් ඔයගලන්ට පේනවා මේක press pull එකේ subtract කරලා තියෙනවා නේ right ඒකට හරි දැන් අපි මෙන්න මෙතන බලමු මෙතන 15 තියෙනවා මෙතන 18 තියෙනවා මෙන්න මේ 15 18 එක මේ පැත්තට 24 මේ පැත්තට එනවා එතකොට තව 18 එනවා නේ අපි ඉස්සෙල්ලා 24 පාවිච්චි කරමු එතකොට මේකේ අපි වෙන්න මෙතන face එක මේ face එකට මට අවශ්‍යයි ගන්න මම එතකොට වෙන්න මෙතන origin එක මම ගන්නවා මෙතනට මේකේ end එකට ගත්ත origin එක right origin එක ගත්තා ඊට පස්සේ මෙතන left පැත්තෙන් මට මේක බලන්න පුළුවන් මෙතනදී left පැත්තෙන් right left පැත්තෙන් බැලුවා ඊට පස්සේ අපි මෙතන xy දැන් අපි මෙතන තියෙන්නේ මෙතන y මෙතන z තියෙන්නේ එහෙනම් මට xy හදා ගන්න ඕන නම් මෙන්න මේ coordinates කියන එකේ මෙන්න මෙතන දෙන view කියන එකේ මම මෙන්න මේක පාවිච්චි කරනවා හරි view කියන එක. ඊතර බලන්න දැන් අපිට මෙතන xy එනවා. right. දැන් මම මෙතන line කියලා ගිහිල්ලා දැන් අපි මෙතන මෙන්න මේ end එකෙන් පටන් ගන්න ඕනේ. එහෙනම් අපි 0.0 මම origin එක මෙතනට ගත්ත එකයි. මම start කරනවා first point එක 0.0. මොකද origin එක අපි එතනට ගත්ත හින්දා. එහෙම නැත්නම් අපිට මෙතන පටන් ගන්නේ තැන හොයාගෙන ඉස්සරහා ෆේස් එකෙන් පටන් මෙතන අපි end එක දුන්නොත් ඉස්සරහා ෆේස් එකෙන් පටන් ගන්න ඉද පිටිපස්සේ ෆේස් එකෙන් පටන් ගන්න ඉද කියලා අපිට කියන්න බෑනේ බින්දු මම දුන්නා right මම දැන් එතන මට මේ පැත්තට අපිට 15 තියෙනවා 15 තියෙනවා අපි උඩට ඕනේ අපිට 18 නේ එහෙනම් මට මෙතන grid එක ආව 18 දුන්නා අපි එතන මෙතනට හරි 15 මම මෙතනට අපි එතකොට මෙතනට එන්නේ 18 නේ 18 right මම දැන් මේක isometric අපි ආපහු දාමු තිබ්බ විදිහටම isometric දැම්මම මම wireframe දැන් අපිට පේනවා මෙන්න මෙතන හැඳලා තියෙනවා නේ right මම මේක join කරනවා අපි මෙතන join කියන එකට ගියා එතන මට මෙන්න මෙතන පොඩි window එකක් ගත්තාම මට මෙතන join වෙනවා දැන් හරිනේ දැන් බලමු අපි මේක 24 දැන් මට මෙන්න මේක 24 ඉස්සරහට එන්න ඕනේ 24 ආවා දැන් මම මේක ගත්තොත් එහෙනම් 24 press full වුණානේ අපි තව මෙතන තියෙනවා 18 මේ ඉතින් එතන ඉඳලා තවත් අපි ගන්නවා 18 අපි ගමු එතකොට මම ආපහු press full එකට ගියා මම මෙන්න මෙතන මේ face එක තවත් 18 ගන්නවා 18 right දැන් මෙන්න මේ මෙතන edge එක 18 වලින් fillet වෙන්න ඕනේ නේ එහෙනම් මේ fillet කියන එකට ගියා මෙතන fillet කියන එක පාවිච්චි කරා fillet එකේදී මම මෙතනින්දී ගියා fillet edge fillet මම මෙන්න මෙතන දුන්නා
මෙන්න මේ මුල් corner එක right එතන radius එක මම මෙතන දෙනවා 18 ඔයාලට පේනවා ඇති දැන් අපිට x set කරන්න අපි දෙපාරක් enter කරනවා හරි දැන් හරි නේ දැන් අපිට පේනවා මෙතනදී දැන් මේ corner එක අපිට හරි ඊට පස්සේ මම බලමු මෙන්න මෙතනදී මෙන්න මෙතන මෙතින් එතකොට මෙන්න මේ පැත්ත මෙන්න මෙතන ඉඳලා මෙතනට අපි මෙන්න මේ කොටස අපිට පුළුවන් මෙතන ඇද ගන්න මෙන්න මේ part එක මෙන්න මේ part එක මම අඳින්නේ මෙන්න මෙතන end එකෙන් පටන් ගන්නවා මෙතන end එකෙන් මොකද අපි මෙතන ගත්ත 15 ඒතර end එකෙන් මෙන්න මේ පැත්තට 18 යනවා මෙතන 18 යනවා උඩට 16 යනවා ආපහු 12 යනවා එතන මේ පැත්තට 15 යනවා 9 drop එකක් වෙනවා දැන් මෙතන 12 ගිහිල්ලා මෙතන 9 drop එකක් ආවා එතන මෙතන drop එක 16 එහෙනම් මෙතන 3 ඉතුරු වෙනවනේ එහෙනම් මෙතනදී 12 minus 9 කියන්නේ 3 වෙන්න මේ 3 තමයි වෙන්න මෙතන drop එක තියෙන්නේ වෙන්න මෙතන ඊතර උස අපි 3 අපිට ආව වෙනවනේ අපි ඒ part එක ගමු right මම ගත්ත line first point එක මේක ඊතර අපි මේ direction එකට ඒ direction එකට අපි යනවා 16 ඊතර අපි උඩට ගියා sorry ඒ වෙතර අපි 18 යන්න තියෙන්නේ sorry 18 මෙතන ඉඳලා 18 16 නේ 18 16 අපි line එකක් ගත්තා මම මෙතන end එක දැන් අපි green line එක ආව track එක හරි අපි ඊට පස්සේ දුර දුන්න 18 ඊට පස්සේ අපි උඩට ගත්තා green line එක ආවා ඒතර 16 මම දැන් මෙතන join කරා ඔන්න ඒ line එක නේ දැන් අපි ඒක හරි එතනින් පටන් ගන්න line එක හරි right ඊට පස්සේ අපිට තියෙනවා එතනදී ආපහු line space එක press කරා එතන මෙතනට තියෙනවා 12 එතන මෙතනට අපිට තියෙනවා 15 තියෙනවා 15 එතන පල්ලෙහාට අපිට යන්න තියෙනවා 9 right එතනින් හරි එතකොට දැන් මෙතනින් අපි 3 උඩට ගන්න ඕනේ මෙන්න මෙතනින් 3 නේ 3 උඩට මම මේක join කරා ඔන්න ඕක තමයි අපිට එතන shape එක එන්නේ මම මේ line එක අයින් කරා අපි wireframe දාමු දැන් මෙන්න මේක බලමු මේක press pull කරන්න පුළුවන්ද කියන එක මෙන්න මේ edge එක දැන් මෙතන අහු වෙන්නේ නැහැ අපි මෙතන line එකක් දාගමු මෙන්න මෙතන ඉඳලා මෙතනට නේ right මම මේක join කරනවා මෙතන join කියලා ගියා මෙන්න මේ ටික right ඔය තියෙන්නේ නේද අපි දැන් මේක extrude එකකින් යමු extrude එකකින් මම මේ පැත්තට ගන්නවා ඒ පැත්තට තියෙනවා අපිට 18 දැන් අපිට මම positive 18 දෙනවා අපිට අනිත් පැත්තට ආවෙන්නේ මොකද අපි මෙන්න මේක off වෙලා තියෙනවා මොකද්ද dynamic input එක නැත්නම් negative කියලා dynamic input එක on නම් තමයි අපි pen and direction එකට extrude වෙන්නේ එහෙම නැත්නම් -18 කියලා දෙන්න ඕන අනිත් පැත්තට යනවා එහෙනම් 18 හරි right එහෙනම් මම dynamic input on කරලා ගත්තා දැන් බලන්න දැන් අපි drawing එක ඒ part එකත් අපි මෙන්න මේ දෙක තනි ඔබ්ජෙක්ට් එකක් අපි කනෙක්ට් කරමු යූනියන් මේකයි හරි දැන් අපිට ඒ කොටස හරි නේ දැන් අපි වෙන්න මෙතන නේද මේ කොටස හරි right දැන් මට අවශ්‍යයි මෙන්න මෙතන සර්කල් එකක් ඇඳලා මෙතන කොටස ඉවර කරගන්න අපි ඒතර xy ඒ පැත්තට හැරෙන්න ඕනේ අපි එහෙනම් මම මෙතනදී මෙන්න මේ 3 point කියන එක අපි xy අඳින පැත්තට හරව ගන්නවා මේ 3 point origin එක මම මෙන්න මෙතන end එක තිබ්බා x මේ පැත්තට direction එක පෙන්නුවා y මේ පැත්තට direction එක පෙන්නුවා vertical නේ ඔය තියෙන vertical ඔතේ කොන්කල් ගත්ත ගන්න. දැන් අපිට ඕනේ ඒක. අපි දැන් මේ surface එක ඇඳින්නේ මේ surface එකේ plane එක xy. right. දැන් අපි බලමු එතන අපිට circle එකක් තියෙනවා අඳින්න. වෙන මෙතනදී මේක mid එකේ ඉඳලා මෙතනට. ඔන්න මම දැන් මේ පැත්තට ඇඳනවා නේ. right. ඊට පස්සේ අපි wireframe දාගමු. ලේසි එතකොට. එතන අපි තව circle එකක් තියෙනවා මෙතනදී. මෙතන mid එකේ ඒකේ අපිට තියෙන diameter එක 9 කියලා තියෙනවා 4.5 මම radius ගියේ හරි right මම දැන් මේක extrude කරනවා මෙන්න මේක මෙන්න මෙතනට end එක දක්වා right මේ දෙක අපි තනි object එකක් union කරනවා මේකයි right දැන් බලමු අපි fresh pull අහු වෙනවද කියලා මේකනේ fresh pull ඔය තියෙන දැන් මේකනේ ඔන්න විතරක් නිකම්ම ඔන්න fresh pull command එක දැන් මම ගත්තොත් එහෙම ඔය තියෙන නේ දැන් හරි නේ දැන් subtract මේක දුන්නා right click කළා මේක දුන්නා right click කළා ඔන්න දැන් අපි ඒ කොටස අපි complete right
දැන් බලන්න මෙන්න මේ කොටස යන්නේ කොහොමද කියන එක. මෙන්න මේ ටික. මේ ටික අපිට යද්දී මෙන්න මෙතනදී තියෙනවා මේක 24 නේ. 24. එතකොට මෙතන 15, මෙතන 16. අපිට මෙන්න මේ වගේ දෙයක් අපිට මෙතනම තියාන අඳින්න නැතුව අපිට පැත්තකින් ඇඳලා මූව් කරගන්න පුළුවන්. අපි බලමු මේ මෙතඩ් එක මෙතන යූස් කරගන්න එක. මම එළියෙන් අඳිනවා. දැන් මම මෙන්න මේ හරිය අඳින්න පටන් ගන්නවා. හරි. එතන මම මෙතනින් ගන්නවා උඩට මම ඕතේ කොන් කරගන්නම්. එතන උඩට 36. 36. එතන මේ ඩිරෙක්ෂන් එකට අපිට ඒකේ තියෙනවා 12 කියලා. 12 උඩට අපි ගත්තා මෙහෙම. අපි එතකොට මේ පැත්තෙන් ගමු. මේ පැත්තෙන් උඩින් අපි ගමු. උඩින් 20 36. අපි මෙතනින් අපි ලයින් එකක් දාගමු. මෙතනින්. එතකොට අපි දැන් මෙතන පේනවා මම මෙතනින් ලයින් එකක් ගත්තා. මේ දුර අපි මෙතන ගත්තා 76 නේ 76. එතකොට අපි ඔෆ්සෙට් එකක් ගන්නවා. අපේ XY plane එක හරි 36. sorry 76. 76 මේක. right 76 නේ. දැන් අපිට මෙතන trimming යන්න පුළුවන්. හැබැයි මේ ඇඳෙන්නේ අපිට දැන් මෙන්න මෙතන XY plane එක තියෙන ඉඳානේ. origin එක මෙතන x මේ පැත්තේ y උඩ. හරි. ඒ plane එක තියෙන්න ඕනේ. නැත්තම් අපිට මෙහෙම මේ පැත්තේ අඳින්න අමාරුයි. trim වෙන්නේ නැත්තම් මේ පැත්තේ නැත්තම් දැන් trim වෙන්නේ අපි මේ පැත්තේ ඉන්න ඉඳානේ. right. එතන ගත්තා. දැන් අපිට මෙතන තියෙනවා 14 අපි මේක ගත්තොත් මෙතන තියෙනවා 14 to 14 නේ. එතකොට මෙතන 14 28 to 30 නේ. 30 තියෙනවානේ. මෙතන 28 plus 2 30. එතකොට මම මෙතන offset එකක් ගත්තා 30 මේකේ. right. එතන අපි මෙතන fillet එකක් තියෙනවා. මෙතන radius එක 32 මම fillet කියලා ගියා. fillet මම radius එක set කළා 32 වලට 32 මෙතනයි හරිනේ. right. එතකොට අපි මෙතන trim right. දැන් මට මේක join කරන්න පුළුවන්. join කරන්න කලින් අපි මේකත් අපි අඳගමු ලේසි. එතකොට අපි line එකක් ගන්නවා මෙන්න මෙතන ඉඳලා පල්ලෙහාට තියෙනවා 24 එතන අපිට circle එකක් තියෙනවා. මෙන්න මෙතන end එකේ circle එකක් තියෙනවා 18 diameter radius 9. ඊට පස්සේ මෙතන 2 offset දෙකක් ගන්නවා 2 and 1 offsets 1 balance එන්නින්ද මම මේ පැත්තට 1 මේ පැත්තට 1 right. දැන් අපි මේක trim කරලා අපි මෙතන trim enter මෙතන sorry වැරදුනොත් U ගහලා enter කරන්න. එතකොට අපිට undo වෙනවා last action එක. right. දැන් අපි මේක region join කරනවා. මේක හරිනේ. දැන් අපි ගත්තොත් press full එහෙම නැත්නම් extrude. ඉතින් මේ පැත්තනේ. එතකොට මේ පැත්තට තියෙනවා 15. දැන් හරි. දැන් මම මේක move කරනවා. මෙන්න මේ ඔබ්ජෙක්ට් එක right click කරලා මෙන්න මෙතන end එක ඉස්සල්ලාම මෙතනට right එතනට මූව් කරන්නේ. එහෙම නැත්නම් අපි මෙතනට මූව් කරගමු. ගෙලින් මෙතන ලේසි. අපිට කැල්කියුලේට් කරගන්න ඕනේ නැහැ. මම මෙතන end එක මෙතන මූව් කරලා right. දැන් මේ පැත්තට අපිට මේක move වෙන්න ඕනේ 6 move වෙන්න ඕනේ. මම එනං ආපහු move කියලා ගියා. මම මේක right click කළා. අපි මේ point එකක් මෙහෙ දීලා මෙන්න මේ පැත්තට නේ. ওই direction එකට 6 right. දැන් බලුවොත් එහෙම දැන් හරිනේ. දැන් මම හිතන්නේ අපේ ඔබ්ජෙක්ට් එක ගොඩක් දුරට හරි. මම මේක අයින් කරා. right. අපිට මෙතන තියෙන හෝල් එකක්. එතකොට අපි මේ 3 point වලට ගිහිල්ලා මම දෙනවා මෙතන first point එක x මේ පැත්තට y උඩට. මොකද මේ plane එක මම හදාගත්තා. අපිට circle එකක් අඳින්න තියෙනවා. wireframe දැම්ම circle එකක් අඳින්න තියෙනවා. මෙතන mid එකේ ඉඳලා පල්ලෙහාට 6 දුරින් ඉතින් ඔතන ඉන්නේ 6 දුරින් diameter එක 6 3 කියන්නේ radius නම් හරි. ඉතින් මම මේක press full කරනවා මෙන්න මෙතන මෙහාට හරිනේ. දැන් අපි ගත්තොත් හරි subtract කරන්න පුළුවන් right. මම දැන් object එක complete
මම දැන් මේක යූනියන් කරනවා මෙන්න මේ සෙට් එක. රයිට් නේ. දැන් අපේ හරි ඔබ්ජෙක්ට් එක ඔන්න අපි මේක ඩබල් ක්ලික් කළා. කලර් එකක් දෙන්න පුළුවන්. කලර් අපිට නේ green. green color දෙන්න. අපි materials පස්සේ කතා කරමු. දැන් අපිට shaded නේ. right. දැන් මේකේ අපිට තියෙනවා අනවශ්‍ය line තියෙනවා. ඒතර අපි මේක පැත්තකට move කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතන තියලා right click කරලා isolated කරලා hide කරනවා. highlight කරපුවා මේ construction lines ටික අපි අයින් කරා. ඊට පස්සේ අපි මෙතනින් end isolate. හරිනේ. right. දැන් අපේ drawing එක complete. අපිට මෙතන තියෙන elastic එකේ qualities වලට ගන්න පුළුවන්. conceptual එතකොට shading wire හරි අපිට ඕන විදිහට මේක set කරගන්න පුළුවන්. right. මම හිතන්නේ දැන් මේ drawing එකත් ඔයගොල්ලෝ උත්සාහ කරන්න කොහොමද අඳින්නේ කියන එක lazy drawing එකක්. අපි ඊළඟ දවසේ තවත් drawing එකක් බලමු 3D drawing එකක්. මේකත් practice කරගන්න. මේක extrude, freeze pull, subtract සියලුම commands ඔයගලන්ට හම්බෙලා තියෙනවා. okay.